Siru Malaki Devian Mahansi Tada Sahodra Varuniya Vodada Mahapala Bhagiyam Siddhi Vajra Indra Bin Saha Adapashkiri Men Bhuma Pakilemi Image Vardinya Mage Vardinya Mage Mahat Vardinya Ehin Bhakti Vat Dikhani Vare Tumiyada Siru Surdo Tiyan Ashtavan Tiyan Mage Sahodra Varuniya Vodada Mau desa apake swami vana devyan vahanseita yajna karanamen avalada vilasademi silu palade devyan vahanse apada karuna kara apage pau kama kara sada jivaneta apasama pamulu vana sekwa swamini karuna kala balava swamini karuna Krishni karuna kala balava Krishni karuna Swamini karuna kala melava Swamini karuna kala melava Swargiye devyan vahanseta mahimaya veva Melave unvahansege dayavalattanannada samaya veva Devi swamini swargiye rajanani Siru palati devi pyanani Api ubha vahanseta Sakaramu, obavansege guna vandana karamu, obavansete vandana karamu, obavansege mahime prakash karamu, obavansege mahime nisa, obavansete stuti karamu, eka janita putra vu swamini, Jesus Christuni. Devi Swamini, Devaj Palakyanani, Pyanange Putrayanani, Lobe Pavandu Bhavanse, Abada Karuna Kalamanava, Lobe Pavandu Bhavanse, Apagiyanuma Pilikatamanava, Pyanange Lakurupase Vedasinu Bhavanse, Abada Karuna Kalamanava, Shudhatu Yanan Samaka, Devi Piyanan ke mahimai Vedavasan nao Jesus Christuni Ekamashu Tanan Vahanse Oba Vahanse Maya Ekamaswamin Vahanse Oba Vahanse Maya Ekamaparamodmyanan Vahanse Oba Vahanse Maya Amen Api Yajna Karamu Silu yavapate unpate varade viswamini Yavasyamade nikmani vivavansagin noveda Abhavansage sviname kirimat Sinyatta bhavansagata sabha Bhaktiyata padavattula vardhane kalamanava Apatula yavapato silu telakadevin Apanisi sumagata yomu kalamanava Meki devashadatmyanan samage kamadevyanva Sadhartama vadasidinnauda radhikam karannauda Obage putrayananda apage swaminnavana Jesus Christ swansyade sama apatalabeva Paluhuni kevima upadeshikaya yava sirak poteka paateki mage putraya ඔබේ කටයුතු කිරීමේදී කරුණාවන්තව සිටින්න. එවිට ඔබ ත්‍යාගවන්ත මිනිසෙකුට වඩා ප්‍රේම කරු ලබන්නේ නිය. ඔබේ තත්වය උසස් වූ ප්‍රමාණයට ඔබ බැග ලබත් වේ යුතුය. එවිට සමිඳුන් ඉදිරියේදී ඔබ ප්‍රසාදය ලබා ගන්නේ නිය. සමිඳුන්ගේ බලය මහත්ය. එහෙත් උන්වහන්සේ යටහත් පහත් අයගේ ගෞරවය පිළිගන්නේ සේක.
උඩඟු මිනිසාගේ දුර්භාගයට ප්‍රතිකාරයක් නැත්තේය. දුෂ්ටකම ඔහු තුළ මුල් ඇදෙන තිබෙන හේවි. නොලැතියා තම සිත්තුර උපදේශයන් මෙනෙහි කරන්නේය. සමන්ද ඥානවන්තයාගේ කන අපේක්ෂාව වන්නේ දේවවාක්‍යසේය. Hallelujah.
දෙක් මට ප්‍රේම කරන්නේ නම් හේතුම මාගේ ධර්මයේ පිළිපදින්නේය. මාගේ පියාණන් වහන්සේ දොර ප්‍රේම කරනසේක අපි ඔහු වෙත පැමිණ ඔහු සමග වාසය කරන්නෙමි. සම්විධානන් වහන්සේ වදාළසේක. අලෙලුයා. Oh,
ප්‍රමුණත් සහෝදර සහෝදරයනි. හැම ඉරිදම අපි පූජා කරනවා. නොවරද වාමෙන. මොන බාධාවන් ආවත් අපි උත්සාහ කරනවා දිව්‍ය පූජාවට සහභාගී වෙන්නට. එහෙම නේද? ආ පරක්ුණත් පරක් වේලා නැගිට්ටත් දනවල ගන්න මොකද ගන්නවා ඇයිද පුණ්‍යාව කියලා. ඒ අපි බොහෝ ගෞරවයෙන් ආදරයෙන් සහභාගී වෙන්නට. පොවිදාන නැගිට්ටි. ඇයි පුණ්‍යාව දෙන්නේ? මොකද්ද බලක්? මොනවද ඔබ දිව්‍ය පූජාවට එන එකෙන් බලාපොරොත්තු වෙන්නේ? මයිකේ කියලා ගියවදී මට පූජාව කියලා ගන්න හම් වෙන්නේ නැහැ. ගොඩක් කලාස්තේ සමාන දැනුයි සමාහරයි කල්පනා කරන්නේ ඇත්තටම පුරුදු මං ඉන්නේ කියලා නේ. අපේ ගෝතයක එක තමයි මරණීය පාපෙන් ගැලවෙන්නේ. ඊට වඩා අපි බාහල පාපය සිදින් වචනේ වටතරම් කරනවා. පූජාවට සහභාගී වුණාම කියලා ප්‍රගුණක් දේවල් අයින් කරන්න බෑ. ඒස ඔක්කොම කරලා අපි පූජාවට අපි හිතනවා මේක ආවදී සියල්ල අවසන් කියලා. එනිසා අපේ ජීවිතේ දිව්‍ය පූජාවේ වැදගත්කම අපි අත්දකින්න ඕන. අපි අද මේ මොහොතේ ඇවිදින දිව්‍ය සම්ප්‍රසාදයේ ජේසුස් සමග මොහොතක් නතර වෙන්නට. එහෙනම් උන්වහන්සේ තමයි අපේ ජීවිතේ පළමු තැන, අපගේ center of our life. The Eucharist is the center of our life. අපේ ජීවිතේ ප්‍රධානවතින්නේ උන්වහන්සේ තුළ අපේ ජීවත් වෙන ජීවිත ක්‍රමවේදය තුළයි. Our life is based on the Eucharist. එහෙමනම් අපිට ඒ ස්වාමීන් වහන්සේ පැහැදිලිව කියනවා හොඳට කියවලා බලන්න. ඔබ ඇහුම්කන් දුන්නා සාලුකාර යම් තැනෙක් මට ප්‍රේම කරන්නේ නම් හේතම මාගේ ධර්මය පිළිපදින්නේය. මාගේ පියාණන් වහන්සේද ඔහුට ප්‍රේම කරන සේක ඔහු වෙත පැමිණ ඔහු සමග වාසය කරන්නෙමු. එහෙමනම් ස්වාමීන් වහන්සේ පැහැදිලිව කියලා කෙනෙක් මට ප්‍රේම කරනවා කියලා කියන්නේ දිව්‍ය සම්ප්‍රසාදයේ ස්වාමීන් වහන්සේට සාක්ෂි දැරීම අපි අයිති කරගන්න ඕන. ඒක කොහොමද වෙන්නේ? මේ තරගකාරී සමාජයේ ඉතාමත්ම වැදගත් වෙනවා මෙන්න මේ. මොකද තරගකාරී සමාජයක් කියලා කියන්නේ බලන්න අද උදේ ඉඳන් නැගිටින්න නම් මොනවද කරන්න කියලා. අනිත් කෙනාව පවත්තන්න තමයි අපේ ජීවිතේ හැම දෙයක්ම සිද්ධ වෙන්නේ. දරුවන්ට දෙන පළවෙනි ධර්මයේ තමයි උදේ උඹ අම්මගේ දෙන ළමයට වඩා එහෙම නැත්නම් අර මනුස්සයාට අරගේ ළමයට වඩා උඹ ලකුණු ගන්න ඕන නැත්නම් ඒ ළමයා එළයි. මහත්යන් කියලා අර මිනිස්සු මොනවද අරගත්තා බලන්න පින්න වෙදී අපි නිකම් ඔයෙ ජීවත් වෙනවා මොඩවරි කරලා අපි මේක කරන්න ඕන. ණය වෙලා හරි අපි එදී කරනවා. දියුණු කියන සමාජය තුළ අපි දකිනවා දියුණු වෙන්න වෙන්න මිනිස්සු තරගකාරීත්වයට යනවා, ජීවිතය උසස් කරගන්නට යනවා. ජීවිතේ උසස් වෙන්න හැමදාම මඩ ගුමුළු වලින් ඉන්න බෑ. ජීවිතේ උසස් වෙන්න ඕන. ජීවිතේ සිතුම් බැලුම් එක්ක උසස් වෙන්න ඕනේ. සල්ලිත් එක්ක නෙවෙයි, බලයත් එක්ක නෙවෙයි. සල්ලි හම්බ කරන්නද මිනිස්සු ඕනතරම් ක්‍රම වේද තියෙනවා.
Ini saya ada alat dan
කියලා ඉගන්නෙක් නැහැ. ඉගන්නේද? නැහැ. ඉගන්නෙක් නෙවෙයි. මගේ අසල් රජියා. එහෙනම් අපි දකින්න ඕන අනේ මං කෑම වේලා දෙන්න ඕනේ මේ මනුස්සයාට මේ ධර්ම ටික කනවා. ඉගන්නෙක් කියලා දීලා ඊට පස්සේ අපි ස්වාමීන් වහන්සේ ලස්සන කියනවා අපි ආරාධනා කරනවා ඉන්නයි කරලා ඔන්න අපේ ප්‍රිය සම්භාෂණ
මේද පූජාව කියන්නේ කම් පූජාවක් නෙවෙයි සාංගිකත්වයේ මහ සලකුණ අපි මේ වචනේ පිළිගද්දී ඒ දෙජේසු අපි ළඟට එද්දී අපේ ජීවිත තුළ ජීවන තත්ත්වය උසස් වෙන්න ඕන මතක තියාගන්න ඒ සම්බදාත්තේ අපි කන්න දෙ දෙන දහම ධර්මය කරන යාඥාව දෙවියන් වහන්සේට ප්‍රසන්න වෙන්න නම් අපි ආදරය තුළ ඇඟීමකින් මේ මොහොත දෙවියන් වහන්සේගේ නාමයෙන් ජේසු වහන්සේගේ නාමයෙන් මේ කරන දේ කරන්නට ඕන එහෙම නැතුව මගේ සහෝදරයව හිඟන්නේ කරන්නටත් මගේ සමාන මගේම එක්කුසේව සහෝදරයවත් තාලේ හිඟන්නේ කළා මගේ ජීවිතය දෙවසස් දැන් බලන්න අපි වෙනස මොකක්ද කියලා පුංචි කාලේ ඉඳන් එහෙම මම කියන්නේ ආයෙත් අපි දරුවෝ ගන්න යන කෙනාව බලන්න මම නම් දකින්නේ ඔය අපි ජීවුන කිරටවල එහෙම දෙයක් ස්කෝලවලට ගෝ තරගයක් නැහැ මේ ගමේ නම් පොද ඉස්කෝලයක් තියෙනවා මේ ළමයි යනවා ඒ ස්කෝලෙට ඔක්කොම නමුත් බරක් ගන්න කියන කතාව වෙන්නේ මේ අපේ වගේ රටවල ඇයි අපි හැම වෙලෙම ඉන්නේ අනිත් කෙනාව ඉස්සහා ගන්න ඕවර්ටේක් කරන්න බැරි වුණත් කරනවා බලන්න කොහොම ආනෙකට ත්‍රී ලෝඩින් කරන කෙනෙක් තමයි ස්පීඩ් එක ගන්න බැහැ නේ වාහනයකට නමුත් අපි උත්සාහ කරනවා ඒ මිනිහව බරක් ගන්න බැරි දේ කරන්න උත්සාහ කරලා අපි නන්නතර වෙනවා බැරි දේ කරලා ඒකෙන් ස්වාමීන් වහන්සේ කියන උන්වහන්සේ දැක්ක මිනිස්සු තරක කහට්ටියක් දෙන ෆොටෝක ඉන්න ගන්නට දැනගන්නට දැනගන්න යන්නේ වැරදි විදියට නම් ඔබ හැමදාම පහල ඇටකල පැටලි ජනතාව එන දිවස ප්‍රසාදී ජීසු අපිට දෙන ආදරය නම් දැනගන්නට අනිත් කෙනා විලාස කරලා දැනගන්න එපා ලස්සන දේන ඇඩ්වර්ටයිස්මන්ට් එකක් තියෙනවා ඔල්ලි නේද රින් සෝප් උකල් දෙකක් දැනගන්න දෙනවා එස යා නෑ මම එන්න ඔයගොල්ලෝ දෝගයද කියනවා දැන් අනුන්ගේ දැනගන්න එපා දැන හදාගන්න දී ඔයගොල්ලගේ දින උදාහරණයක් තමන් දැනට ඇවිල්ලා තිබෙන්නේ තමන් මහන්සි වෙලා කියලා. අනුන්ගේ දැන හදිස්සිය ගන්න උත්සාහ කරන්න එපා කියලා වැරදි විදිහට. එහෙනම් දිවස ප්‍රසාදයේ ජීසු තුළ අපි ජීවිතයක් වුණ නම් උන්වහන්සේ අප තුළ ජීවත් වෙනවා නම් අපි උන්වහන්සේ තුළ ජීවත් වෙනවා නම් උන්වහන්සේම කියනවා අපි ඔබේ ජීවිතේ උන්වහන්සේ වාසය කරන්නේ කියලා. ස්වාමීන් වහන්සේ කියන බෝල ප්‍රේම කරන්නේ නම් ඒ ප්‍රේමයේ තුල උන්වහන්සේ වගේ ජීවිත තුල වාසය කරන බව පැහැදිලිවම අදශතෝලිය විලේ කියනවා. එනම් ඉතිවි පූජාව තුල අපි ලබන ඉතිවිස ප්‍රසාදී ආදරය තුල ජේසු අපි තුල වාසය කරන අද දවසේ තරම් මේ හිට දවසේ හැමදාම එනිසා ස්වාමීන් වහන්සේ මේ ආදරයටය කැඳවලා තිබෙන්නේ වැරදි විදියට එක එක අපරයා යන්නට එහෙම නැත්නම් පෞල තුල ජීවිතේ නැති දාස්ති කර ගන්න වැරදි විදියට උත්සාහ කරන්න එපා එහෙනම් දේශුගේ ආදරයෙන් ජීවත් කරන්න සාක්ෂි දන් ජනතාවක් වෙන්න ඔබ දෙලදී බෙදා ගන්න දේ දෙන සමාව ජේසුව ජීවමාන කරන අවස්ථාවක් බවට ඔබත් කර ගන්නට ඕන ජීවමාන ස්වාමීන් වහන්සේගේ ආදරය තුළ ජීවත්වන ජනතාවක් නම් ඒ විශ්වාසයේ ජනතාවක් නම් අපිට ආත්තේ අපිට කවදාකවත් වරදින්නේ නැහැ මතක තියාගන්න අපිට වරදින්නේ අපි අපේ සිතුවිලි වෙනතකට හරව ගන්නදී අපි සහභාගී වෙන පූජාව තුළ ඒ ආදරය අයිති කරගෙන ගෙදර යන්නට අපි ඉන්නට ඕන එහෙම නොවුනොතින් අපි හැමදාම අතරමං වෙලා අපි පූජාවට සහභාගී වෙද්දී පුදුම ආදරයකින් මෙතන නික්ම ගන්නට ඕන වෛරයකින් ක්‍රෝධයකින් නෙවෙයි එතකොට මම සහභාගී වෙච්ච පූජාව මගේ ජීවිතේ නිකම්ම පූජාවක් වෙලා විතරයි මගේ ජීවිතය පූජා කරලා නැහැ අපි හැමෝම පූජක වෙලන්තියක් පූජ්‍ය සහ පූජක වෙනස ඔබ දන්නවා පූජ්‍ය අපි පුදන්නට ඕන අපි පූජක ජනතාවක් කියලා කියන්නේ අපි විසින් පුදන ජනතාව. අන්නේ නිසා තමයි ස්වාමීන් වහන්සේ අපිට වැඩ කියන්නේ අපි හැමෝම පූජක ජනතාවක් නම් අපි අනිත් කෙනා වෙනුවෙන්
පූජා ජීවිතේ පූජා කරන මොහොතක් කරගන්නට උන්වහන්සේ ඔබට වඩා ආරාධනා කරනවා. දිව්‍ය සප්‍රසාදේ ජීවිතේ කියන මෙන්න මේකයි. දිව්‍ය සප්‍රසාදේ ආදරේ කියන මේකයි. දිව්‍ය සප්‍රසාදේ සෙනෙහස කියන මේකයි. එනිසා මම ලැබුණේ සංවිධාව මගේ පවුල තුළ මගේ දරුවන් තුළ සල්වාසින් තුළ මම ජනිත කරන්න ලැබුණා. එනිසා මගේ තත්ත්වයේ තුළ මගේ සහෝදරය වයිගන්නේ කරන්නට මගේ සහෝදරය හොරෙක් කරන අපකාදේ කරන්නට මට හැකියාවක් නැහැ. එනිසා තමයි අද අපි විදිලා ඉන්නේ අප තුළම අපේ ජීවිතය විනාශ කරන්න තිබෙන්නේ. එසේ නම් ස්වාමීන් වහන්සේට අපි කියමු එසේ. එකම දෙවියන් වහන්සේ කෙරෙහි මම විශ්වාස කරමි. ආසාව පුළුවද පෙනෙන්න සියල්ලද මම වදා සියලු බල දෙවියන් කෙරෙහි විශ්වාස කරමි. දෙවියන් වහන්සේගේ ජයන්ත පුත්‍රානන්ද එකම ස්වාමීන් වහන්සේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ කෙරෙහි විශ්වාස කරමි. ඔවුන් වහන්සේ සෑම කාලයකම පෙර උන්වහන්සේ දෙවියන්ගේ දෙවියෝද ආලෝකයෙන් ආලෝකයෙන් සැබෑ දෙවියන්ගේ සැබෑ දෙවියෝද වෙනසෙක චන්දෝ නමුත් මවුන් නොලැප පියාණන් වහන්සේ සමග එකම බවත්වය ඇතිව ඔවුන් වහන්සේ වැඩ සිටිනසෙක උන්වහන්සේ උපටගෙන සියල්ල මවන ලැබුවේය. මිනිස් සබෝදේ සාද අප ගැලවීමෝ ජය සාද ඔන්වහන්සේ ස්වාර්ගෙන් පැසුමදාන සේක ශිලාත්මන් වහන්සේ යන පාවේ කන්න මරියාවන්ගෙන් මිනිස් බවගෙන ඔවන්වහන්සේ මනුෂ්‍යසෙක තවද උන්වහන්සේ අපෝදේ සා පොන්සිය පිලාත්තු යටති කුරුසේ ගසුලන්න මන්නේ වේදනා විද ඔබුන්නේ දැම්පත් කර ලැබුසේක ශිලෝ දෙවියනේ පරිදි ඔවුන් වහන්සේ දුම්මිනිදා දවරුසේක උන්වහන්සේ ස්වර්ගාරෝහණ පියාණන්ගේ දකුණු පසේ වැඩ සිටිනසේක ජීවදුන්ද මනුන්ද විනිශ්චය කරන්නට ඔවුන් වහන්සේ වෛමානිකව නැවත වඩිනසේක උන්වහන්සේගේ රාජ්‍යයට කෙළවරක් නොමැත්තේය. පියාණන් වහන්සේගේ නා පුත්‍රයාණන් වහන්සේගේ නා නික්මන සංවිධානන්ද ජීවදායකයන්ද වූ ශිලාත්මයාණන් වහන්සේ කෙරෙහි විශ්වාස කරමි. උන්වහන්සේ පියාණන්ද පුත්‍රයාණන්ද සමග එකම වන්දනාවක් මහිමයක් ලබනසේක උන්වහන්සේ දිවයිසු වරුන් මගින් කතා කළසෙක් අපෝස්වගෙන් පැවද එලක ගෝෂිතෝ කතෝලික ස්වභාව කෙරෙහිද විශ්වාස කරමි. පෞකමාවසදා එකම ප්‍රසාසනා පනයක්කකි මාව අදහා කනිමි. තවදමලෝගෙන් නැවත නැගෙනීමද මතු පැමිණ සදා ජීවිතයද බලාපොරොත්තු වෙමි. ආමේන්. මෙයාගික මොහොතේ මිශිලෝ මොහොතේ අපගේ යනු ස්වාමීන් වහන්සේද බැතිීම කරවා. ආත්මික ශාරීරික මානසික සුවය සහ සිස්සාන්තිය දාන
mata godana tantak sieluma jananayan mata waran labina pinisada swami apadaya Yalla dehe patta dara geni metatun, taktein ihele yana mite, wadwada dehe pat bi metatun, lokiya gi pesan sawale bi metanoga, dibian wansi gi pesa gi labana pinisa, kia kiri metatun, aku semete maga pinana pinisa de, swami, aku yore yana. Wakenin pamanak nuwe, tiyagin de sarinak panetagum, Yesus samdua dangen leyamin, samadhiya pininoganna sema dinama, unnansige namen piligena, onata shaktiyak panetagum, evam situli nirantarayen eti karagannatagum, apa samage sit deva premiyen, alokamat karana pinisada. Swami, apadaya sadhana. Ehada wapage pawkilge aktyawan Unwanse Vishnu Kuruse Pahula Pitavu e Unwansege sparshe indala viyapta karamu. Api jeevana tattwe usas wenne ape yahapath sithuwili usas wenna mohota misa ape wakkamana wala wei. Ehenam e sithuwili usas karannata e sparshe indala viyapta karamu. Nikita pergi suami mana Yesus Kristus Tuhan sudah sama dengan bawa. Amin. Ada jawab sebab suami Tuhan sudah betul dekat. Pemalas dia akan mencial sedemikian beberapa jawab se. Mirip jawab se. Suami Tuhan sudah betul dekat tulai. Insaf pihak kita cuma apabila puluhan video dengan puluhan na upah email suami Tuhan sudah dengan. Ya terima dengan. Unwahan sebuah hisat tinggal ini, kalau dah kata orang baru ini tiada ini, ia juga situ bilang tu lah, ubah apa dah sebenarnya di thamai, dewi unwahan situ lah dari right kerjaan ini. Insya Allah, mungkin hari malam tu lah thamai, mili wasa ni mesir khati tu sudah benar, biar dekik, visi sahaja ada nuli nabi. Insya Allah, suami unwahan sebab dah puja kan, tapi hari malam kita cuma puluan video tu, heki kena, apabila puluan ngah kahin, beri pura suami unwahan sebab dia makin sedih pihak ni. Mencari tawar atau permesir dia berbalik kerana ia silap pandu bahawa segi sudah manis pas kerana kecik itu tak per, eva kutaruan biar pan berkiaman bahawa segi ada itu dah bahawa terpuni kerana ada bahasa mesir ia silap pandu bahawa manis pas kerana sekwa asyuruan kerana sekwa amin. Terima kasih.
Kisah yang terbaik dari mana dah
mena dewaach balakiyanu menala wepa ubanna daran wahanse aja balakiyanange bhojana kala meemala api hama bhagyawanta wenawa swami wahanse mahimaya swarupata visse kene ehi tachana kama padala utumaha Thank you.
Swami, kita ingin terjaga, terus saat ini, jadi kita ingin.